Hi guys, කොහොමද ඔයාලට? ඉතින් අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ fresh flowers cake එකකට කොහොමද හරියටම එකතු කරගන්නේ කියලා. Artificial flowers ගැන මම වෙනම වීඩියෝ එකක් අරගෙන එන්නම්. අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ fresh flowers ගැන විතරයි. එහෙනම් අපි ඉක්මනටම වීඩියෝ එකට යමු. channel එක subscribe කරලා නැත්නම් subscribe කරලාම channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. fresh flowers cake එකට එකතු කරගන්න කලින් අපිට මේ වගේ පොඩි දේවල් ටිකක් අවශ්‍ය වෙනවා. cake එකට ගහන සුදුසු විදිහට මල හදාගන්න මෙන්න මේ වගේ පොඩි දේවල් ටිකක් අවශ්‍ය වෙනවා. අපිට අවශ්‍ය වෙනවා cling wrap එකක්, cello tape, toothpicks, ඊළඟට පුළුන්, මොනවා හරි කම්බි වර්ගයක්. මම මෙතන අරගෙන තියෙන්නේ සාමාන්‍යයෙන් අපි ගම් පේස්ට් රෝසස් හදන්න ගන්නකොට ගන්න කම්බි වල හීනිම කම්බියක්. ඔයාලට කැමති කම්බියක් පාවිච්චි කරන්න පුළුවන් මෙතෙන්දී. ඊළඟට කතුරක් සහ වතුර අවශ්‍ය වෙනවා අපිට. දැන් අපි බලමු කොහොමද cake එකට set කරගන්න කලින් flowers ටික ප්‍රපෙයාර් කරගන්නේ කියලා. ඉස්සෙල්ලම පොඩි පුළුන් කෑල්ලක් අරගෙන අපි මේක වතුර එකේ පොඟව ගන්නවා. ඊට පස්සේ එක්සස් වතුර ටික බේරලා අයින් කරලා තෙත පුළුන් කෑල්ල අපි මලේ නැට්ටේ රඳව ගන්නවා. මලේ නටුව ගොඩාක් දිගට තියන්න එපා. ඔයාට අවශ්‍ය මට්ටමේ කොටට මලේ නටුව කපා ගන්න. ඊට පස්සේ අපි පුළුන් කෑල්ල මලේ නැට්ටේ අගිස්සට තියලා ඊළඟට ක්ලීන් රැප් එකකින් මේ විදිහට ඔතා ගන්නවා. ඔයාලට පේනවා ඇති මම කොහොමද කරේ කියලා. මෙතෙන්දි වෙන්න ඕන දේ තමයි මේ මලේ නැට්ට හොඳට ආවරණය වෙන්න ඕන ක්ලීන් රැප් එකෙන්. ඒ වගේම පුළුන් කෑල්ලෙන් වතුර පිටතට ලීක් නොවෙන විදිහට ක්ලින් රැප් එකෙන් ඔතා ගන්න ඕන. මෙතෙන්දි ක්ලින් රැප් වෙනකොට ලන්ච් ෂීට් වගේ දේවල් පාවිච්චි කරන්න එපා. ඇත්තටම ක්ලින් රැප් එකක්ම පාවිච්චි කරන්න. මොකද එතකොට හොඳට මේක ක්ලින් රැප් එකේ අර තියෙන ස්ටිකි ගතිය හින්දා හොඳට මලට ඇලවිලා හිටිනවා. මලේ නැට්ට කොටසේ බූල් ගතිය තියෙනවා නම් මොනවා හරි ඇලර්ජි වෙන්න පුළුවන් දෙයක් මොනවා හරි තියෙනවා නම් ඒක කේක් එකට මිශ්‍ර නොවෙන්න තමයි අපි මේ විදිහට හොඳට මලේ නැට්ට කොටස කවර් කරගන්නේ. මොකද මේ නටුව කොටස තමයි කේක් එක ඇතුළට අපි ඇතුල් කරන්නේ. ඊට පස්සේ අපි කම්බියකින් හොඳට මේ විදිහට ඔතා ගන්නවා. මෙහෙම කම්බියකින් ඔතා ගන්න හේතු දෙකක් තියෙනවා. පළවෙනි හේතුව ක්ලින් රැප් එක එහා මෙහා වෙන්නේ නැතිව එක විදිහකට රඳව ගන්න එක. දෙවෙනි හේතුව මලේ නැට්ට ශක්තිමත් කරන එක. සාමාන්‍ය රෝස් එකක් වගේ ගත්තත් නම් මලේ නැට්ට ගොඩක් ශක්තිමත්. හැබැයි මේ වගේ මල් වල මලේ නැට්ට ශක්තිමත් නැහැ. රෝස් එකක් වගේ ගත්තත් මේ විදිහට කම්බියකින් ඔතන්න අවශ්‍ය නැහැ. කෙලින්ම ක්ලින් රැප් එකකින් ඔතලා සෙලෝ ටේප් එකක් ගහලා කේක් එකට කෙලින්ම සම්බන්ධ කරන්න පුළුවන්. හැබැයි මේ වගේ නටුව ඝනකම් නැති මලක් නම් ඔයා තෝරගත්තේ. ඒ නටුවේ ඝනකම හදාගන්න අපිට ක්‍රම කීපයක් අනුගමනය කරන්න සිද්ධ වෙනවා. කම්බිය ඔතල ඉවරනාට පස්සේ මේ නටුව තවත් ශක්තිමත් විදිහට කේක් එකට සම්බන්ධ කරගන්න ලේසි වෙන්න අපි ටූත් පික් එකකුත් නැට්ටට තියලා අලව ගන්නවා. ටූත් පික් එක මේ විදිහට තියලා සෙලෝ ටේප් වලින් හොඳට අලව ගන්න. මේ විදිහට කරාට පස්සේ කේක් එකට ලේසියෙන් මල සම්බන්ධ කරගන්න පුළුවන් විදිහට මේකේ නටුව ශක්තිමත්. ඒ වගේම ස්ට්‍රෝ එකක් පාවිච්චි කරන්න අත්‍යවශ්‍ය නැහැ. මොකද කේක් එකත් එක්ක මේකේ නටුව ගෑවෙන්නේ නැහැ කිසිම ආකාරයකින්. මොකද මේක හොඳට ආවරණය වෙලා තියෙන්නේ. මේ ක්‍රමය මම ඔයාලට කියලා දුන්නේ විශේෂයෙන්ම සමහර මල් වල නටුව ගොඩක් ඝනකම් කියන්නේ මහතයි. ස්ට්‍රෝස් හොයන්න ඇත්තටම සමහර වෙලාවට අමාරුයි. ඒ මල් වල නටුවට ගැලපෙන විදිහට. ඒ වගේ අවස්ථාවක ඔයාට ස්ට්‍රෝ එකක් හොයාගන්න බැරි නම් ඔයාට මේ වගේ ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ අද මම කරපු වීඩියෝ එකේ කේක් එක හදනකොටත් මට ස්ට්‍රෝ එකක් හොයාගන්න බැරුව ගියා මේ මලේ නටුව ඇතුළට බහින විදිහට. ඊට වඩා පොඩි ඒවා තමයි ගොඩක් වෙලාවට මට හොයාගන්න පුළුවන් වුණේ. ඒ හින්දා ස්ට්‍රෝ එකක් හොයාගන්නම බැරුව ගියපු අවස්ථාවක මේ වගේ ක්‍රමයක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන ඉඳන් ඉස්සරහට තියෙන්නේ කේක් එක හදන විදිහ. සාමාන්‍යයෙන් කේක් එකක් අයිසිං කරන විදිහටම තමයි මේ කේක් එක අයිසිං කරගන්නේ. එතනින් එහාට ඔයාට බලලා වැඩක් නැහැ කියලා හිතනවා නම් වීඩියෝ එක ස්කිප් කරලා යන්න පුළුවන්. වීඩියෝ එකේ ප්‍රධාන කාරණා ටික මම මෙතෙන්දි කියලා දෙලි ඉවරයි. වීඩියෝ එකේ අන්තිමට තියෙනවා කේක් එකට කොහොමද මල් ටික මම සම්බන්ධ කරගත්තේ කියලා. කැමති නම් එතෙන්ට වෙනකම් බලන්න පුළුවන්. කේක් එකක් හරියටම අයිසිං කරගන්න විදිහ ගැන වීඩියෝ එකක් මම කලින් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක බලලා අයිඩියා එකක් ගන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්න. බටර් අයිසිං හරියටම හදාගන්න විදිහ ගැනත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකත් ගිහිල්ලා බලන්න. ඒ වගේම ඉතුරු වෙන බටර් අයිසිං වලින් හදාගන්න පුළුවන් රෙසිපීස් 5ක් මම ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා මගේ channel එක හරහා. ඒක ඇත්තටම වෙන channels වල තවම මම දැකලා නැහැ. left over butter cream වලින් කරන්න පුළුවන් රෙසිපීස් තියෙනවද කියලා. ඉතින් try කරලා බලලා මටත් කියන්න ඒවා හොඳයිද කියලා. chocolate drip එක white chocolate drip එක දාන විදිහ ගැන වීඩියෝ එකක් මම වෙනම කරන්නම් ඉස්සරහට. මෙතෙන්දි මම ඒ ගැන ලොකුවට පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඒ වගේම edible gold dust එක කොහොමද පාවිච්චි කරන්න කියන එක ගැනත් විස්තරාත්මක වීඩියෝ එකක් ඉස්සරහට මම අරගෙන එන්න. ඒක ගැනත් මම ලොකුවට මේ වීඩියෝ එකේදී සඳහන් කරන්න යන්නේ නැහැ. මේ වීඩියෝ එකේ ප්‍රධාන පොයින්ට් එක කේක් එකකට කොහොමද fresh flowers සම්බන්ධ කරගන්නේ කියන එක. ස්ට්‍රෝස් නැතුව ගෙදරම තියෙන දේවල් ටිකක් හොයාගත්තාම මේ විදිහට මල ලේසියෙන්ම කේක් එකට සම්බන්ධ කරන්න පුළුවන්. ටූත් පික් එක තියෙන හින්දා මේක ලේසි
ලේසියෙන්ම කේක් එකට සම්බන්ධ කරන්න පුළුවන්. ඔයාට කේක් එකට කෙලින්ම සම්බන්ධ කරගන්න අපහසුයි වගේ කියලා හිතුනොත් ඔයාට පුළුවන් දිග පැලට් නයිෆ් එකක් ගන්න. එහෙම නැත්නම් හීනි කූරක් වගේ මොකක් හරි අරගෙන කේක් එක පොඩ්ඩක් සිදුරු කරලා, ඒ කියන්නේ ලොකු සිදුරක් නෙමෙයි, මලේ නැට්ටේ සයිස් එකට වගේ පොඩි සිදුරක් කේක් එකේ හදලා මල ඒ සිදුරට සම්බන්ධ කරන්න පුළුවන් ඔයාලට. මේ තියෙන්නේ මගේ කේක් එකේ ෆයිනල් ලුක් එක. හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. සෝෂල් මීඩියා ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් මාව Facebook, Instagram, TikTok හරහා ෆලෝ කරන්න. ඒ වගේම අපේ WhatsApp channel එකත් එක්කත් join වෙන්න පුළුවන්. links description එකේ දාලා තියෙනවා. එහෙනම් අදට ගිහින් එන්න. bye.